අයිබෝවන් අපි අද රස නිවසින් වම්බොටු සම්බෝලයක් හදන්නයි යන්නේ. මුලින්ම බලන්න අවශ්‍ය කරන දේවල් බෙදටත් රන්වන් පාටට බෙදටත් වම්බොටු තරල් 2-3ක් පමණ, රතු ලූණු ග්‍රෑම් 50ක් පමණ, අවුමිරිස් තරල් 2ක් පමණ සීහින්ව ලියා ගන්න, තට්ටලි ගෙඩි 2ක් පමණ පොඩියට ලියා ගන්න, රසායනික ලුණු, දෙහි සල්පයක්. අපි දැන් බලමු සාධන ක්‍රමය. මුලින්ම බෙදරත් වම්බොට්ටිට මේ විදිහට භාජනයට දාමන්න. ඉන්පසු ලුණු, අමු මිරිස්, ලුණු සල්පයක්, ඒ වගේම අපි තට්ටල් දාන්න නිසා දෙහි යුස ඊටම සුළු ප්‍රමාණයක් දාන්නේ. මේ ටික හොඳින් කවලම් කරගන්න. ඉන්පසු වැඩි රසයක් දෙන්න මම මෙතන තට්ටලි ගෙඩි 2ක් පමණ එකතු කරනවා. දැන් තට්ටලි ටිකක් දාලා හොඳින් සම්බෝලේ එකතු කරගන්න. මේ සම්බෝලේ වම්බොටු සම්බෝලේ තාම රසවත්. සැරට අවශ්‍ය නම් මේට ගම්මිරිස් කුඩු ස්වල්පයක් එකතු කරන්නත් පුළුවන්. දැන් අපේ බෙදරත් වම්බොටු සම්බෝලේ හදලා ඉවරයි. මේ තියෙන්නේ අද රස නිවසින් ඉදිරිපත් කළ බෙදරත් වම්බොටු සම්බෝලේ.